Y network YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ දවස්වල ඉන්ට්‍රස්ටිං මාතෘකාවක් ගැන. ඒ තමයි AI. AI වලින් ඔයාලගේ වීඩියෝ එකක් ක්‍රියේටිව් විදියට සහ සිනමැටික් විදියට ජෙනරේට් කරගන්න කොහොමද කියන එක තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. මෙතන ඔයාලට මම පෙන්නන්නේ මේ දවස්වල AI පාවිච්චි කරලා ඔයාලගේ ගොඩක් දේවල් ජෙනරේට් කරගන්න පුළුවන් ඇප්ස් කීපයක් යස් කළ බලන්න. මේ ගැන මං ඉස්සරහ වීඩියෝස් වලදී ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එකින් එක සරලව සහ පැහැදිලිව ඔයාලට කියලා දෙන්න. මේ දවස්වල ජනප්‍රිය සින්දුවක් තියෙනවා salli සින්දුව සරිත් ඇන්සුරිත්ගේ. ඒකේ යාලා වීඩියෝ එකේ ගොඩක් තැන්වල යස් කරලා තිනවා AI ජෙනරේටිව් වීඩියෝස් කීපයක්. මම මේ වීඩියෝ එක ඔයාලගේ වීඩියෝස් වලින් ජෙනරේට් කරගන්න කොහොමද කියන එක තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. මුලින්ම සින්දුවේ කොටසක් බලලා අපි වීඩියෝ එකට යමු. තිබුණාට ගුණ ධර්මේ රකිනා එව් උස්ම ගිය දාට සුර ලෝකේ වචපෙයි. මම ඒ විදියට හදාගත්ත AI ඉෆෙක්ට් එක මගේ වීඩියෝ එකට හදාගත්තා. හරි, අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා App Store එකට ගිහිල්ලා සර්ච් කරන්න ග්ලේම් ඇප් කියලා. ඒතර ඔයාලට සර්ච් එකේ පළවෙනි භාගයක AI වීඩියෝ ජෙනරේටර් එක මම මෙතන ඩවුන්ලෝඩින් දීලා තියෙන්නේ. මෙන්න මේ ඇප් එක බලන්න. ඒතර මේ ඇප් එකේ අපි පහට ගිහිල්ලා බලමු. මේකේ අපිට සාම්පල්ස් කීපයක් දීලා තියෙනවා. මෙන්න මේ විදිහට අපිට අපේ වීඩියෝ එක ජෙනරේට් කරගන්න පුළුවන් AI ක්‍රියේටිව් ඉෆෙක්ට්ස් වලින්. අපි පහට ගිහලා බලමු ඇප් එකේ ඩීටේල් ටික. මේකේ කම්පැටිබිලිටි වලට ගියාම පස්සේ තියෙනවා ඔයාලට iOS 15.4 එකකින් උඩ තියෙන OS වලට තමයි සපෝට් කරන්නේ. අප්ඩේට්ලා තියෙන කට්ටියට තමයි මේක පාවිච්චි කරන්න පුළුවන්. හරි, ඇප් එක ඉන්ස්ටෝල් වුණා. අපි ඇප් එක ඕපන් කරාම මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ. හරි, මම මේක ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ විදිහට නොටිෆිකේෂන් ඔන් කරගන්න මම අයින් කරා. හරි, මෙන්න මෙතන ඇප් එක ඇතුළට ගියාමත් ඔයාලට සාම්පල් පෙන්වනවා කොයි එකද ඔයා සිලෙක්ට් කරගන්න ඕනි කියලා. මේ කැමති එකකින් ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම AI වලින් ඒක හොඳටම ජෙනරේට් කරලා දෙනවා. මෙතන බලන්න අර මාව ඉෆෙක්ට් එකේ මාරම ලස්සනයි. මේ විදිහට තමයි ඔයාට ඔයාගේ වීඩියෝ එකට මේ ඉෆෙක්ට් එක ඇප්ලයි කරගන්න පුළුවන්. මේ සාම්පල්ස් වලින් ඔයාලට පෙන්නන්නේ. අපි බලමු ටිකක් මොනවාද මේකේ තියෙන්නේ කියලා. මේකේ සෑහෙන ඉෆෙක්ට්ස් තියෙනවා ඔයාලට පාවිච්චි කරන්න. ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. මෙතන තියෙනවා AI car dreamscapes කියලා. මේක ටික මට පොඩ්ඩක් මම ටිකක් කැමතියි. ඒ නිසා මම බැලුවේ මෙතනින් අපි හදාගන්න කියලා මගේ වීඩියෝ එකට AI ඉෆෙක්ට් එක. හරි, මෙතනින් මම පළවෙනි එක තෝරගන්නවා. මේක ටිකක් හොඳයි කියලා හිතුණා මට. හරි, මම මෙතනින් මගේ ගෑලරි එකකින් සිලෙක්ට් කරගන්නවා වීඩියෝ එකක් මම. හරි, මේක දැන් අප්ඩේට් වෙනවා මගේ වීඩියෝ එක මෙතනට. මෙන්න මේ විදිහට මම තෝරගත්ත වීඩියෝ එක තමයි ඒක. හරි, අප්ලෝඩින්. බලමු ඊට පස්සේ මොනවාද වෙනස් කරගන්න තියෙන්නේ කියලා. හරි, අමයා ක්‍රියේට් කරනවා මගේ වීඩියෝ එක. මිනිත්තු 15ක් යනවා කියලා තියෙනවා. බලමු අපි මේ ටයිම් එක ඉවරනාට පස්සේ කොහොමද මගේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙන්නේ කියලා. ලොකු දෙයක් කරන්න නැහැ. මගේ දැන් වීඩියෝ එක ඩවුන්ලෝඩින් වෙන්න තියෙන්නේ. ක්‍රියේට් කරලා ඉවරයි.
මම පොඩ්ඩක් ස්කිප් කරා වාට ටයිම් එක යන නිසා ඩවුන්ලෝඩින් වෙනවා මගේ වීඩියෝ එක. හරි මගේ මේක ඇක්සස් දෙන්න කියලා කියනවා මගේ ෆොටෝස් වලට. මම ඇක්සස් දීලා මේක සේව් කරගමු මගේ ෆොටෝස් වල. හරි මගේ ෆොටෝස් වල එක සේව් වුණා. අපි දැන් ගිහින් බලමු වීඩියෝ එක කොහොමද තියෙන්නේ කියලා. මේක තමයි මගේ ඔරිජිනල් වීඩියෝ එක. ඒකට ජෙනරේට් වුණ වීඩියෝ එක තමයි මෙන්න මේක. බලන්න ඒකේ මාර ක්‍රියේටිව් විදියට AI වලින් මගේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. මේක තමයි මට අද ඔයාලට කියලා දෙන්න ඕනේ උනේ AI වලින් මේක කරන්නේ කොහොමද කියලා. නැගලා ඇති salli අලුත් සින්දුව සරිත් and සුරිත්ගේ ඒ දෙන්නගේ අලුත් සින්දුව. එයාලා AI වලින් ඉෆෙක්ට්ස් ගොඩක් දාලා තියෙනවා විෂුවල් එකේ. මම මේක තමයි මම ඔයාලට අද කියලා දෙන්න කියලා හිතුවේ. ඔයාලා දකින්න ඇති මෙන්න මේ විදියට මේ ක්‍රමෙන් ඔයාලට පුළුවන් ෆෝන් එකෙන් ඔයාගේ වීඩියෝ එකක් AI වලින් ක්‍රියේටිව් විදියට මේ විදිය වීඩියෝ එකක් හදාගන්න. අපි එහෙනම් ඊළඟ දවසේ තවත් අලුත් ට්‍රික් එකකින් හම්බෙමු. එහෙනම් මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එහෙනම් සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.